Hi, welcome back to my channel. කොහොමද ඔයාලා හොඳින් ඇති කියලා මම හිතනවා. ඉතින් ගෙවුණු සතියේ මම ආසම දවසක මතකයන් ටිකක් තමයි අරගෙන ආවේ. වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. උදේම නැගිටලා මම ඉස්සෙල්ලාම කරන්නේ මෙන්න මේ කිචන් එක මට ඕන විදියට වැඩ කරන්න ආස හිතෙන විදියට හදාගන්න එක. කලින් දවසේ හොදලා තියපු පිඟන් කෝප්ප ටිකත් අදාළ තැන් වලින්ම තියලා මම මගේ වැඩ පටන් ගන්නවා. කවුරුත් දන්නවනේ කුස්සියක් පිරිසිදුවට තියෙනකොට වැඩ කරන්න හරිම ලේසියිනේ. ගොඩක් වෙලාවට ඉතින් අපි ඉස්සෙල්ලාම නැගිටලා එන්නේ කිචන් එකටනේ. ඉතින් කිචන් එක ලස්සනට පිරිසිදුව තියෙනකොට වැඩ කරන්න ආස හිතෙනවා. කලින් දවසේ පාවිච්චි කරලා හොදලා තිබ්බ හැඳි ගෑරුප්පු පිඟන් කෝප්ප ටික අදාළ තැන් වලින්ම තියලා මම ලෑස්ති වෙන්නේ උදේට කන්න හදන්න. අද මම හිතුවා මං ආසම කෑමක් තමයි මේ චොකලට් පෑන්කේක් කියන්නේ. ඉතින් මේ මම දැන් හදන්න යන්නේ චොකලට් පෑන්කේක්. බිත්තරයක් කඩලා දාලා ෆ්‍රෙෂ් මිල්ක් ඒ වගේම සීනි ටිකක් එකතු කරලා හොඳින් කලවම් කරන්න ඕනේ. මේකට ඔයාලට සීනි අවශ්‍ය ප්‍රමාණයට අඩු වැඩි කරගන්න පුළුවන්. පැණි රහ කන්න අකමැති කෙනෙක් ඉන්නවා නම් සීනි අඩු වෙනුත් පැණි රසට ආස කෙනෙක් ඉන්නවා නම් සීනි ටිකක් වැඩිපුර දාගත්තත් ප්‍රශ්නයක් නැහැ. ඊළඟට මම ඒකටම පාන් පිටි ඒ වගේම කොකෝ පවුඩර් එකතු කරලා හොඳින් කලවම් කරනවා. ඒකටම බේකින් පවුඩරත් එකතු කරනවා. අවසානයේ වැනිලා තේ හැන්දකුත් එකතු කරගන්නයි තියෙන්නේ. පෑන් එකට ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට බැටර් එක දාලා පෑන් කේක් එකේ සයිස් එක හදාගන්න පුළුවන්. සීනි අඩුවෙන් කන කෙනෙක් නම් මේ පැණි හරි නැත්නම් මාබල් සිරප් හරි දාලා කන්න පුළුවන්. හරිම රසයි. ඔයාලා try කරලා බලන්න. try කරලා නැත්නම් චූටි අය නම් මේ රෙසිපි එකට ගොඩක් ආස වෙයි මේ විදිහට පෑන්කේක් හැදුවොත්.
හදන්න යන්නේ චීස් දාලා ස්පැගති එකක්. ඒකට මම නිවිති දානවා. අපේ ලංකාවේ නිවිති නම් නෙමේ. මෙහි තියෙන්නේ අර පොඩි කොලේ තියෙන නිවිති එක. ඉතින් ඒක දාලාත් මම හදලා try කරලා බැලුවා. හරිම රසයි. ඔයාලත් try කරලා බලන්න. ලුණු සුදුලුණු තෙම්පරාදු වෙන තේලා පෑන් එක අයිනින් ආයෙ බටර් ටිකක් දාලා මම මේ හදන්නේ වයිට් සෝස් එක හදාගන්න. ඉතින් බටර් ටික දිය වුණාම ඒකට පාන් පිටි ඇඩ් කරලා පාන් පිටි බටරුයි හොඳින් කලවම් කරලා ඒකට පොඩි බ්‍රවුන් කලර් එකක් වෙනකන් තියනවා. ඊට පස්සේ ෆ්‍රෙෂ් මිල්ක් ඇඩ් කරනවා. ඔයා තඹගත්ත ස්පැගති හෝ පාස්තා වලට ප්‍රමාණය අනුව වයිට් සෝස් එකේ මේ ෆ්‍රෙෂ් මිල්ක් දාලා අඩු වැඩි කරගන්න පුළුවන්. ඊළඟට මම ඒක හොඳින් පොඩි උකු ගතියක් වෙනකන් තියලා මම නිවිති කොළ ටික ඇඩ් කරගන්නවා. නිවිති කොළ ටිකත් හොඳට සෝස් එකේ කලවම් කරලා yellow cheese slides 4ක් වගේ මම එකතු කරගන්නවා. මේකත් හොඳට වයිට් සෝස් එකත් එක්ක කලවම් කරලා ඒක දියුණාට පස්සේ අවශ්‍ය විදියට ඔයා කැමති විදියට ස්පයිසස් ඇඩ් කරගන්න පුළුවන්. අවසානයේ මම තඹගත්තේ ස්පැගති ටික එකතු කරගන්නවා. මේක රස්නෙන් කන තරමටම ගොඩාක් රසයි. දැන් ඉතින් කන්න තමයි තියෙන්නේ. ඉතින් ආයෙත් අලුත් දවසක ලස්සන වීඩියෝ එකක් අරගෙන ඉක්මනින් එන්න. එතකන් ඔයාලා හැමෝම පරිස්සමින් සතුටින් ඉන්න. ගිහින් එන්න.